එක ලෝඩින් වෙලා තියෙන්නේ. අපි මල්ටිප්ලේයර් එකට යන ගමන් ඉන්නේ. හරි ගයිස්, ඉස්සරහට මම ඔයගොල්ලන්ට මේ මල්ටිප්ලේයර් මගේ යාළුවෙක් ඉන්නවා, එයාත් එක්ක මල්ටිප්ලේයර් යන වීඩියෝ එකක් ගේන්නම්. හරි ගයිස්, ඔයගොල්ලන්ට පේන ඇති ඔන්න අපේ මල්ටිප්ලේයර් එකට ආවා. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති ගයිස් ඔන්න ඔය වගේ තමයි තියෙන්නේ. ඉතින් කට්ටිය යනවා විදගෙන. ඉතින් රේස් ද දන්නේ නෑ මේක. හරි, ඔතනින් දාලා අපිට යන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති ඔන්න ඔය විදිහට තමයි මල්ටිප්ලේයර් යන්නේ ගයිස්. පොඩ්ඩක් ඉන්න රිවර්ස් එකක් ගමු. ඉතින් මේ විදිහට තමයි ඔයගොල්ලන්ට මල්ටිප්ලේයර් යන්න තියෙන්නේ ගයිස්. ඉතින් කට්ටිය ගිහිල්ලත් ඉවරයි. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති, තව එක්කෙනෙක් පිටිපස්සෙන් එනවා. ඉතින් ඔයාලට හෝන් ගහන්නත් පුළුවන්, කැමති දෙයක් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ගයිස් ඉන්දුනීසියා එකේ සාර්ථකව මල්ටිප්ලේයර් ප්ලේ කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේක පැය එකමාරක් යනකම් ප්ලේ කරන්න පුළුවන්, ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් ඔය විදිහට තමයි ඉන්දුනීසියා එකේ මල්ටිප්ලේයර් යන්නේ. ඉතින් එහෙනම් අද වීඩියෝ එක තමයි ගයිස් මෙන්න මේක. ඉතින් මං ඉස්සරහට ගේන්නම් මල්ටිප්ලේයර් යන වීඩියෝ එකක් අනිවාර්යෙන්. ඉතින් එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න, වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. වීඩියෝ ගැන අදහසත් පහලින් අනිවාර්යෙන් කමෙන්ට් කරන් යන්න. ඉතින් ගයිස් ඔයගොල්ලන්ට මොඩ් දාන විදියත් ඕනේ නම් ඉන්දුනීසියා එකට පහලින් කමෙන්ට් කරන් යන්න, මං අනිවාර්යෙන් ඒකත් ඊළඟ වීඩියෝ එකෙන් ගේන්නම්. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.